අයිබවන් සුබදසක් කාල හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක් YouTube channel එකෙන් තවත් වීඩියෝ එකක්. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Wi-Fi router එක පාවිච්චි කරන ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ. එතනකොත් මේ වීඩියෝ එකෙන් ඔයාලා දැනටවත් දන්නව මොකද්ද අපි කතා කරන්නේ කියලා. Wi-Fi router එක පාවිච්චි කරන ඔයාලට ගොඩක් වැදගත් වෙන දේ තමයි ඔයාගේ Wi-Fi router එකේ password එක change කරගන්න. එතනකොත් ඔයාලා දන්නවා ඔයාලට Wi-Fi router එකක් ගත්තා නම් Wi-Fi router එකේ පිටිපස්සේ තියෙනවා password එකයි username එකයි. ඔයාලට ඒ Wi-Fi router එකේ phone එකට නැත්නම් computer එකට laptop එකට tab එකට ඕනම device එකකට connect කරන්න මේ Wi-Fi router password එකයි username එකයි ඕන. කියන්නේ password එක ඕන. ඒ වගේ Wi-Fi router ID එක. කියන්නේ ඔයාලා දන්නවා මෙන්න මේ විදිහට ඔයාගේ Wi-Fi router නම පෙන්නන ඒ නම ක්ලික් කරලා පස්සේ password එක දීලා ඕනම කෙනෙක්ට අර යට තියෙන password එක බලලා ඒක type කරලා ඔයාගේ Wi-Fi connection එකට connect වෙන්න පුළුවන්. එහෙම connect වුණාට පස්සේ ඔයාගේ තියෙන data ටික තමයි යන්නේ. ඒ හින්දා ඔයාලට තියෙන හොඳම දේ තමයි ඔයාගේ තියෙන Wi-Fi router password එක change කරගන්න ඕන. මේ විදිහට password සහ නම change කරගන්න මම ගොඩක් වෙලාවට මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. අපි එහෙනම් මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද Wi-Fi router password එක මාරු කරගන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි අපි දැන් අපේ වීඩියෝ එකේ ඉන්නේ. මෙතෙන්දී Wi-Fi router password එක change කරන්න ඉතින් ඕන කෙනෙක්ට සරලව තේරෙන විදිහට මම කියනවා. ඒ වගේ කියලා දෙනවා. ඒ වගේම Wi-Fi router එක ගැන මම තව ටිකක් විස්තරات එක්ක Wi-Fi router එක ගැන tips කීපයක් එක වීඩියෝ තව ඉස්සරහට ගේන්න. අපි දැන් අපේ computer දිහාට එමු Wi-Fi router කොහොමද password change කරගන්න කියලා බලන්න. ඒ වගේම computer දිහාට එන්න කලින් කියන්න දෙයක් තියෙනවා. මේක ඔයාලට තියෙන ඔයාගේ tab එක ඔයාගේ තියෙන ඕනම Wi-Fi router එක connect කරලා තියෙන ඕනම device එකෙන් කරන්න පුළුවන්. මෙතෙන්දී දැන් අපේ මම කරන්නේ මේක computer එක තමයි මගේ password එක change කරන්න යන්නේ. එහෙනම් මම මගේ computer දිහාට screen එක දිහාට එනවා. දැන් ඔයාලට මගේ computer screen එක පේනවා ඇති. මෙතෙන්දී ඔයාලා කරන්න ඕනේ ඉස්සෙල්ලාම ඔයාගේ Wi-Fi computer එකට Wi-Fi router එක connect කරගෙන ඉන්න. ඒ කියන්නේ ඔයාගේ Wi-Fi router එක cable හෝ Wi-Fi connection එක හරහා හරි මේක connect කරගෙන ඉන්න. දැන් මම මේ වෙලාවේදී internet cable එක කරා මගේ Wi-Fi router එක connect කරන් තියෙන්නේ. දෙන්න යන්නේ ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඊළඟට කරන්න ඕනේ දේ තමයි ඔයාගේ කම්පියුටරේ තියෙන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. කම්පියුටරේ තියෙන වෙබ් බ්‍රවුසර් එක නැත්නම් ෆෝන් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාගේ තියෙන වෙබ් බ්‍රවුසර් එකේ තියෙන සර්ච් බාර් එක වලට පේන ඇති උඩින් තියෙන වෙබ් ඇඩ්‍රස් සර්ච් කරන සර්ච් බාර් එක. අනේ වෙබ් ඇඩ්‍රස් සර්ච් කරන සර්ච් බාර් එකේ IP ඇඩ්‍රස් එක කියන එක ගන්න. ඒ කියන්නේ ඔයාගේ මේකට අවශ්‍ය ඔක්කොම තොරතුරු ඔයාගේ Wi-Fi router පිටිපස්සේ කේබල් කොලේ තියෙන මෙන්න මේ විදිහට දැන් මේ මගේ Wi-Fi router පිටිපස්සේ තියෙන කොලේ ගහගත්ත ෆොටෝ එකක් තමයි මේ තියෙන්නේ. මෙතෙන්දී ඔයාලට පේන ඇති IP address කියලා එකක්. මෙන්න මේක තමයි අපිට Wi-Fi router password change කරගන්න Wi-Fi router setting ඇතුළට යන්න තියෙන address එක. මේ IP address එක කියන එක බලාගෙන ඔයාලා මෙන්න මෙතන type කරගන්න. මේ විදිහට ඔයාගේ phone එකේ නැත්නම් lap එකේ ඕන එකක තියෙන web browser එකට ගිහලා type කරගන්න. මේ විදිහට 192 168 8යි 1 මේක තමයි ගොඩක් වෙලාවට ලංකාවේ තියෙන Wi-Fi routers වල IP address එක මේ විදිහට search කරගත්තට පස්සේ enter කරන්න. මේ විදිහට ඔයාලා enter කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකකට තමයි අරගෙන එන්නේ. මෙතනදී ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මගේ Wi-Fi router dialog එක ඔයාලට පේනවා. dialog home broadband එකක්. මෙතනදී ඔයාලගේ තියෙන SLT එකක් ඕන Wi-Fi router එක. ඔයා මේක ගැහුවට පස්සේ එන මේ interface චුට්ටක් එහෙම වෙනස් වෙන්න පුළුවන්. ඒ වලට ලොකු වෙනසක් තියෙන්නේ නැහැ. දැන් මේකේ නම් තියෙන්නේ මෙන්න මේ වගේ interface එකක්. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ පොඩි විස්තරයක් දීලා තියෙනවා. මෙතන dialog කියලා internet connection එක ඒ වගේ පොඩි දේවල් ටිකක් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ඔයාගේ Wi-Fi මේකේ මේ interface එකට ආවට පස්සේ ඔයා පාවිච්චි කරන Wi-Fi router Wi-Fi connection එකත් එක්ක මේ interface එක වෙනස් වෙනවා. මම අර කලින් කිව්වා වගේම මේකේ ඇති කොතන හරි තැනක login කියලා හරි නැත්නම් sign up කියලා හරි බටන් එකක් අන්න ඒක ක්ලික් කරගන්න. දැන් මගේ තිබ්බ login කියන එක මම ක්ලික් කරා. ඊට පස්සේ මගේ මං ආව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඒ කියන්නේ ඔයාගේ login කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ username එකයි password එකයි ගහන්න ඉන්ටර්ෆේස් එකයි මේ user interface එක. මෙන්න මෙතන username කියන තැනට ඔයාලා ගහන්න ඕන ඔයාගේ Wi-Fi router එකේ තියෙන මෙන්න මේ username කියන එක password කියන තැනට මෙන්න මේ password කියන එක. මෙතනදී ඔයාලගේ username එකයි password එකයි සමහරවිට මේක වෙනස් වෙන්න පුළුවන් Wi-Fi router එකට. ගොඩක් වෙලාවට ඒක ඔයාලට පිටිපස්සේ තියෙන sticker එක බලලා ගන්න පුළුවන්. දැන් මගේ තියෙන admin ඒ වගේ password මේක තියෙන්නේ. ඒත් මම මීට කලින් මේකේ password එක username එක password එක වෙනස් කරලා තිබ්බා. දැන් මම මේ ඉඳන් වෙන එකක් දෙන්නේ. ඔයාලට වෙනදී මම username එක WTLK කියලා දුන්නා. password එකක් දුන්නා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේ login කියන බටන් එක ක්ලික් කරන්න. හරි ඒ විදිහට ඔයාලට අර මම මුලින් කිව්වා වගේම sign up වෙන්න තියෙන. ඒ කියන්නේ username password දුන්නා. ඊට පස්සේ login වෙනවා. log වුණාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එයි. ඒ කියන්නේ මේ වගේ කියන්නේ මේක ඔයාගේ තියෙන connection එක වෙනස් වෙන එක මම මුලින්ම කිව්වා. මෙතනදී මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ගොඩක් දුර වෙලාවට මේ වගේම තව ගොඩක් සමානයි මේ මීටරේ ගොඩ මේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ Wi-Fi router වෙනස් වුණා කියලා. ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඊට පස්සේ ඇති
මෙන්න මේ wifi setting කියන එක. ඔයාලා මේක නම් මෙතන තියෙනවා wifi කියලා. ඊට පස්සේ setting කියලා එකක් මෙතන තියෙනවා. මෙතනම තියෙනවා wifi setting කියන එක. මෙන්න මේ setting කියන එකට යන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් system setting හරි මෙන්න මේ තියෙන setting ඇතුළට ගිහිල්ලා බලන්න wifi router wifi setting කියන එක කොහෙද වෙනස් කරන්න තියෙන්නේ කියලා. මේකේ නම් තියෙන්නේ මේකේ තියෙන්නේ device setting කියන එක ඇතුළේ තමයි wifi setting කියන එක තියෙන්නේ. මෙතනදී මේ device setting කියන එක ඇතුළට ඇවිල්ලා ඔයාලට තියෙන wifi setting වලට යන්න. නැත්නම් ඔයාලට පුළුවන් home එකෙන්ම home එකේ ඔයා dialog router එක පාවිච්චි කරන කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ විදිහටම home එකේ තියෙන wifi setting කියන එකට යන්න පුළුවන්. මම මේ විදිහට ආපහු device setting වලට එනවා. ඊට පස්සේ ඒක යට තියෙනවා wifi setting කියලා. අනේ wifi setting වලට යනවා. wifi setting වලට ගිහිල්ලා wifi setting වලට ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාගේ සමහර වෙලාවට ඔයා පාවිච්චි කරන සමහර දැන් මේ ඩයලොග් නේ වෙන wifi router එක පාවිච්චි කරද්දී ඔයා මේකට log වෙද්දිම ඔයාගෙන් අහන්න පුළුවන් ඔයා password එක change කරනවද නැද්ද කියලා. එතකොට ඔයා එතෙන් change කරනවා කියලා දුන්නොත් එහෙම ඔයාලා කෙලින්ම wifi router password එක change කරන interface එකට ගේනවා. ඒ හින්දා ඔයාලා ඒක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඒ විදිහට ඔයාලට කොහොම හරි ඔයාලට පුළුවන් මෙන්න මේ wifi setting හොයාගන්න. ගොඩක් ඔයාලට පොඩ්ඩක් එහෙම ගිහින් බලන්න මේ setting වෙනස් වුණා කියලා ලොකුවට ඔයාලට wifi router බලපෑමක් වෙන්නේ නැහැ. එහෙම මොකක් හරි වුණොත් ඔයාගේ wifi router තියෙන කොතනදි තැනක කොහේ හරි අස්සක තියෙනවා පොඩි බටන් එකක් රීසෙට් බටන් එක. ඒක රීසෙට් බටන් එක ක්ලික් කරලා රීසෙට් කරගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට ඒක මේවා කරගන්න පුළුවන්. දැන් අපි කරන්න යන්නේ wifi router password change කරගන්න. දැන් අපි අවිල්ලා ඉන්න wifi setting කියන තැනට setting කියන තැනට ආවට පස්සේ උඩින්ම පෙන්නනවා wifi switch එක enable වෙලා තියෙන්නේ. IP address එක පෙන්නනවා. මේ IP address එක තමයි අපි අර search කරපු IP address එක. ඒවා මොකොත් අපි වෙනස් කරන්න යන්න ඕනේ නැහැ. ඊට පස්සේ තියෙනවා network name එක. අනේ network name එක තමයි අපේ wifi router තියෙන නම. ඒ කියන්නේ මේ නම අපිට පුළුවන් වෙනස් කරගන්න. මේ නමත් අනිවාර්යෙන් ඔයාලා වෙනස් කරගන්න. ඔයාලා use password එකයි නමයි දෙකම වෙනස් කරගන්න ඔයාලට ගොඩක් හොඳයි. දැන් මම මෙතෙන්ට දෙනවා WTLK කියලාම. මම මේ විදිහට මෙතෙන්දී network name එක දැන් මගේ network name එක WTLK කියලා දුන්නා. ඒ වගේම ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනට ආවට පස්සේ තියෙනවා මෙන්න මෙතන තියෙන password නැත්නම් මෙතන වෙන මොකක් හරි තියෙන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි මගේ තියෙන්නේ. මෙන්න මේක මෙන්න මේ විදිහට මොකක් හරි එකක් තියෙනවා. අන්න එතනට ඇවිල්ලා මෙන්න මේ වගේ dot වලින් තමයි ගොඩක් වෙලාවට password එක පෙන්නන්නේ. ඔයාලට පුළුවන් display password කරන්න. display password කරාට පස්සේ අපේ password මේ විදිහට පෙන්නනවා. display password off කරාට පස්සේ ගොඩක් වෙලාවට display password කියන එක off කරලා තමයි තියෙන්නේ. ඕනම wifi router එක ආවට පස්සේ මේ වගේ dot ටිකක් පෙන්නනවා. එතන තමයි වගේ wifi router password එක change කරන්න තියෙන්නේ. දැන් මෙතන නම් තියෙන නම නම් pass මොකක් හරි එකක් තියෙනවා. මෙන්න මෙතන වලට පේනවා ඇති. අන්න ඒ නම. ඊට පස්සේ ඔයාලට මේ display password කරාට පස්සේ මේ වගේ password එකක් පෙන්නනවා. ඒ password එකම තමයි මෙන්න මෙතන තියෙන්නේ. මෙන්න මේ password එක තමයි මේ wifi key කියන password එක තමයි මෙන්න මෙතන තියෙන්නේ. දැන් අපි ඕක තමයි වෙනස් කරගන්න යන්නේ. මේක තමයි අපි ඕන තැන log වෙද්දී අපි ගහලා log වෙන password එක. දැන් මම මේ විදිහට මේක මකනවා. මෙතනදී මම display password කියන එක off කරගන්නවා. ඔයාලට කැමති password එක මෙතනට දෙන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මේකේ password එකක් දාගත්තා. මට සාමාන්‍ය මාතක හිටින ඒ වගේම වෙන කෙනෙක්ට ගෙස් කරන්න බැරි වගේ password එකක් මම මෙතනට දාගත්තා. ඊට පස්සේ ඔයාලට අර මම කිව්වා වගේ මේකේ network name එක අපි වෙනස් කරගත්තා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේ apply කියන එක click කරන්න. apply කියන එක click කරාට පස්සේ all the connected wifi device will need to reconnect කියලා message එකක් එනවා. ඒ කියන්නේ ඔයා මේ වෙද්දී connect කරලා තියෙන wifi device වල අපතර reconnect කරන්න වෙනවා password එක මාරු කරපු හින්දා password එක ගාලා ආයෙත් connect කරන්න වෙනවා. ඒ කියන්නේ දැන් මෙතනදී තව වාසියක් තියෙනවා password එක change කරාට පස්සේ. ඔයා හිතන්න ඔයාගේ wifi router එකට කවුරු හරි අනවසරයෙන් log වෙලා ඉන්නවා නම් wifi router password එක wifi router password එක change කරපු ගමන්ම ඒ ඔක්කොමලව disconnect වෙනවා. ඒ විදිහට ඔයාලට එතරම් පොඩි වාසියක් තියෙනවා. මම මෙතන just දෙනවා. ඊට success කියලා ආවා. දැන් අපි බලමු මේකේ name එක change වුණාද කියලා. ඔයාලට පේන ඇති WTLK කියලා මෙන්න මේ name එක change වුණා. දැන් ඔයාලට මෙතනට connect වෙනවා connect කරනවා නම් මම අර password එක ගහන්න ඕන. ඒ කියන්නේ මම අර කලින් දුන්න password එක ගහලා තමයි connect වෙන්න ඕන. අර කලින් දුන්න එක කියන්නේ අපි මෙන්න මේ sticker එකේ තියෙන password එක ගැහුවා කියලා දැන් අපිට connect වෙන්න බෑ password එක විදියට. මෙතනට මම දුන්න password එක තමයි දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා කැමති password එක ඔයා දුන්න password එක තමයි දෙන්න ඕනේ. අපි දැන් මේ වීඩියෝ අන්තිම හරියට තමයි අවිල්ලා තියෙන්නේ. අපි දැන් මේකේදී wifi router password එක change කරගත්තා. ඒ වගේ wifi router ID එක change කරගත්තා. මම මේ ඊළඟ තව වීඩියෝ එකකින් wifi router
රවුටර් එක ගැන තියෙන ටිප්ස් කීපයක් වීඩියෝ එකක් ඉස්සරහට ගේන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම වීඩියෝ එක නොතේරෙන තැනක් තිබ්බනම් කමෙන්ට් කරන්න අනිවාර්යෙන් මම ඒවට රිප්ලයි කරලා ඔයාලට උදව් කරන්නම්. ඒ නොතේරිච්ච තැනක් තිබ්බොත් ඒක හදාගන්න. ඒ වගේම වීඩියෝ එක channel එක subscribe කරලා නම් subscribe කරලා notification icon එක all කරගන්න. ඒ වගේම මේ wifi router එකේ password එක change කරගන්න ඕන වෙයි කියලා හිතන යාළුවෙක් ඉන්නවනම් එයාලටත් මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අපි තවත් මේ වගේ වටිනා කෙන වීඩියෝ එකකින් හම්බෙමු.